රයිට් ඉතින් සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා පහින්දුල් YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකක් එක. ඉතින් අපේ channel එක බලන තවත් සහෝදරයෙක් තමයි අස්නිදු කියන්නේ. අස්නිදු මල්ලි. ඉතින් අස්නිදු මල්ලි මාත් එක්ක දැන් මාස දෙකක් තිස්සේ ඉඳන් කතා කරලා කිව්වා අයියේ PC එකක් හදා ගන්න ඕනි. මට මෙන්න මේ වගේ බජට් එකක් තමයි මගේ තියෙන්නේ. සහ මගේ රික්වයර්මන්ට්ස් මෙන්න මේවා මාස මට අය මේ විදිය හෙලා තියෙන හැම ගේම් එකම ගහන්න ඕනි කියලා මෙයා මට මැසේජ් වලින් කිව්වා. ඉතින් අපි බලමු මේ මැසේජස් මොනවද කියලා. ඉතින් ඔයාලට පේන මේ තියා මට ඒවා තිබු මැසේජස් ටික. ඉතින් ඕවා තමයි මට ඒවල තිබ්බේ යාගේ රික්වයර්මන්ට් එක කියලා. එයාට ටිකක් වැඩි ස්ටෝරේජ් එකක් ඕනි කිව්වා. සාමාන්‍යයෙන් 2TB වගේ ස්ටෝරේජ් හાર્ඩ් ඩ්‍රයිව් එකක් සහ 256 240 වගේ අතර ස්ටෝරේජ් එකේ SSD ඩ්‍රයිව් එකක් එයාගේ PC එකට එයා ඕනි කියලා මට රික්වයර්මන්ට් එක ඒවල තිබ්බා. ඉතින් ඒ දේවල් එක්ක එයාගේ බජට් එක ගැන කතා කරොත් 1,80,000ක වගේ බජට් එකක් තමයි අස්නිදුගේ තිබුණේ මයෙන් අහගත්තේ. ඉතින් ඒ වගේම තමයි අස්නිදුගේ මේ විදි තියෙන මේ බජට් එකට තමයි මෙයා PC එක හදන්න ඉන්නේ. ඒ වගේම තමයි මෙයාට ඉස්සරහදී එයාගේ PC එක අප්ඩේට් කරන්න පුළුවන් විදිහට තමයි මම මේ රික්වයර්මන්ට් එක මෙයාට හදලා දුන්නේ. රයිට් බලමු ඉතින් අස්නිදුගේ PC එකට අපි ගත්ත දේවල් මොනවද කියලා. රයිට් මුලින්ම මම තෝරගත්තේ අස්නිදුගේ PC build එකට CPU එක විදිහට i3 10 Gen F series processor එක. මොකද F එකක් ගත්තේ බජට් එක හින්දා තව රුපියල් 5000 6000 වැඩි වෙනවා අපි F series එක නැතු normal onboard graphics තියෙන එකක් ගත්තොත් එහෙම. ඉතින් පස්සේ කාලේ අස්නිදු PC එක අප්ඩේට් කරනවා කිව්වා. තව අවුරුද්දක් දෙකකින් වගේ. එතකොට එයාට පුළුවන් i7 10 Gen එකකට වගේ යන්න. ඉතින් ඔය දේවල් එක්ක දැනට එයාගේ CPU එක වෙන්නේ i3 10 Gen එකක්. මොකද මම i3 10 Gen එක තෝරගන්න හේතුව වෙන්නේ 7 Gen i3 නැත්නම් sorry 7 Gen i7 එකක් තියෙන්නේ කෝස් 4 ටෙට් 8යි. ඉතින් ඔය දේවල් එක්ක 7 Gen i7 එකක් වගේ තියෙන හොඳ performance එකක් වුණත් අපිට මේ 10 Gen i3 එකේ ගන්න පුළුවන්. ඒක ප්‍රධාන හේතුව තමයි කෝස් 4ක් එක ටෙට් 8ක් එනවා. මේකේ බේස් ෆ්‍රීකවන්සි එක හෙල්ලා GHz 3.6ක්ම තියෙනවා. සාමාන්‍ය 3.8ට වැඩි ගොඩක් වැඩි. ඒක තමයි ටර්බෝ මැක්ස් ෆ්‍රීකවන්සි එක හෙල්ලා GHz 4 පන්නලා හම්බෙනවා. ඉතින් කේච් මෙමරි නම් සාපේක්ෂව අනිත් CPU වලට වඩා අඩුයි. මේක i3 CPU එකක් ඉඳන් මේකේ කේච් මෙමරි වෙන්නේ MB 6ක් වගේ ධාරිතාවයක්. ඉතින් මේකදී ඔයගොල්ලන්ට Intel Turbo Boost Technology 2.0 support කරන ඔය දේවල් එක්ක මේක DDR4 RAM එකක්. ඉතින් මේකදී ඔයාලට 128GB වෙනකන් RAM එක උනත් අප්ඩේට් කරන්න පුළුවන් ඉස්සරහට. ඉතින් ඔය දේවල් එක්ක මේ CPU එක මේ වෙද්දි ලංකාවේ යන රුපියල් 27 37 අතර ගාණක් වෙනවා. ඉතින් අපි ඒ ටික ඇඩ් කරගමු. මේක කීයද කියලා. මේක 27000ක විතර මේ i3 10 Gen CPU එක brand new තමයි ඉන්නේ. මේක brand new ගන්න. right ඉතින් ඔය දේවල් එක්ක අස්නිදුගේ main බෝඩ් එක එකන් මද බෝඩ් එක වෙන්නේ මෙන්න මේ මද බෝඩ් එක. ඉතින් මම පෙන්නන්න මොකක්ද කියලා. Intel B460 LGS කොට 1200 ගෙන micro ATX එකෙන් එන මෙන්න මේ ASUS TUF gaming මද බෝඩ් එක. ඉතින් මම මේක තෝරගන්න ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. පළවෙනි දේ තමයි අස්නිදුගේ ඉස්සරහට PC එක අප්ඩේට් කරන්න ඕනේ කිව්වා. දැන් මම මෙතන තෝරගත්තා නම් එහෙම H14 මද බෝඩ් එකේම අස්නිදුට තවත් කාලයක් යූස් කරනවා නම් ඉතින් තවත් ආයි මද බෝඩ් එක සැරින් සැරේ මාරුවක් සිද්ධ කරන්න සිද්ධ වෙනවා. RAM කාඩ් 4ක් වගේ PC එකට සම්බන්ධ කරනවා. නමුත් ඉතින් මෙයාට එකපාරම ඉතින් මේ වගේ ටිකක් හොඳ ඩියුරබිලිටි එකක් තියෙන මදර්බෝඩ් එකක් බජට් එකට සෙට් එකක් දාලා දුන්නාට පස්සේ කාලයත් එක්ක මේක ගොඩක් කල් තියාගන්න පුළුවන්. ඉතින් ඔය දේවල් එක්ක ඔයගොල්ලන්ට පේනවා මේ මදර්බෝඩ් එක මොන වගේ මදර්බෝඩ් එකක්ද කියලා. බොහොම පොඩි වගේම වැඩ කැලි ගොඩයි. ඉතින් RGB වගේ දේවල් වැඩි නැහැ. සාමාන්‍යයෙන් තියෙනවා. ඔය වගේ පෙනුමක් තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට SATA box 6ක් එනවා. SATA 6GB port 6ක්. ඊට අමතරව NVMe mount කරන්න පෝඩ් දෙකක් එනවා. හොඳ හිට් සින්ක් එකක් එක්ක. ඉතින් ඔය දේවල් එක්ක මෙන්න මේ වගේ තමයි ඔයගොල්ලන්ට මේ මදර්බෝඩ් එකේ පෙනුම දකින්න හම්බෙන්නේ. ඉතින් අපි බලමු මේකේ විස්තර මොනවද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති PS පෝට් එකක් එනවා. ඒ වගේම DVI HDMI සහ ඩිස්ප්ලේ පෝට් එකට අමතරව මේ මදර්බෝඩ් එකේ විශේෂත්ම දේ තමයි ඔයාලට inbuilt Wi-Fi 6 කියන එකත් එක්ක Wi-Fi 6 ටෙක්නොලොජි එකත් එක්ක හොඳ Wi-Fi කනෙක්ෂන් එකක් ඔයාලට ගන්න පුළුවන්. ඔයාලට අමුතුවෙන් එළියෙන් Wi-Fi කාඩ් ගහන්න ඕනේ මේ මදර්බෝඩ් එකත් එක්ක. ඉතින් ඔය දේවල් එක්ක මේ වගේ මදර්බෝඩ් එක මේ වෙද්දි ලංකාවේ වෙනවා රුපියල් 32000ක් විතර. ඉතින් මේ ASUS TUF කියන මදර්බෝඩ් එක මේ වෙද්දි ලංකාවේ රුපියල් 32000ක් විතර වෙනවා. ප්‍රයිස් එක අපි එක ඇඩ් කරගමු අපේ quotation එකට. right ඉතින් මේ වෙද්දි මේ සම්පූර්ණ කිට්ට රුපියල් 59000ක් නැත්නම් 60000ක් ගිහින් ඉවරයි මදර්බෝඩ් එක සහ CPU එකට. ඉතින් ඔය දේවල් එක්ක ඊළඟට දේ තමයි අපේ RAM kit එක. ඉතින් RAM kit එක ගැන කතා කරොත් එහෙනම් මම මෙතනදී තෝරගන්නවා. ඔයගලන්ට පුළුවන් ඉතින් මෙතන බජට් කීපයක්ම තියෙනවා. පළවෙනි එක තමයි ඉතින් අපිට අඩුවටම යන්න පුළුවන් Kingston Value 8GB RAM එකකට. නමුත් ඉතින් මේ වගේ RAM එකකට යනවට වැඩිය ඉතින් මේ වගේ හොඳ බිල්ඩ් එකක් කරන හින්දා
පාට කෙලින්ම යන්න පුළුවන් හොඳම ඔප්ෂන් එක තමයි T-Force කියන මෙන්න මේ සර්ටිෆිකේට් එකක් දීලා TUF ගේමින් සර්ටිෆිකේට් එක දීලා තියෙන 8GB RAM එක. ඉතින් මේක රුපියල් 11500ක විතර මේක රුපියල් 7500ක විතර යනවා. ඉතින් ඔය කෙසේ වෙතත් කෝසියා වෙන්ජන්ස් එක උන්නත් ඔයාලට එමි අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔය දේවල් එක්ක මම තෝරගන්නවා T-Force Vulkan TUF Gaming කියන මෙන්න මේ RAM kit එක. ඒකට ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. දැන් පසු කාලේ එනවා මේ PC අප්ඩේට් කරන හින්දා මෙයාට කිසිපන්න නැතු මේකේ මේක 3600 RAM එකක් හින්දා ආයි පස්සේ දවසක PC අප්ඩේට් කරනකොටත් හොඳ ඔප්ෂන් එකක් ඉතින් මේ RAM kit එකම ආයි යූස් කිරීමේ හැකියාවකුත් තියෙන හින්දා රයිට්. ඉතින් අපි මේකත් ඇඩ් කරගමු මේ කොටේෂන් එකට මෙහෙම එක RAM එකක් වෙනවා 11500ක්. ඉතින් අපි ඒකත් ඇඩ් කරගමු. මේ ජති RAM දෙකක් තමයි මෙයා දාලා ඉල්ලුවේ රයිට්. ඉතින් 82000ක් ගිහින් තියෙනවා මේ වෙද්දි බේසික්ලි කිට් එකකට විතරක්. ඉතින් ඊළඟ දේ තමයි අපිට අනිවාර්යෙන් මේ PC එකත් එක්ක ඔයාලට graphic card එක use කරන්න සිද්ධ වෙනවා රයිට්. ඉතින් මෙතනදී අපි use සහ brand new කියන දෙකම use කරන හින්දා ඔයාලට use තමයි graphic card එකට යන්න වෙන්නේ. brand new ගත්තොත් එහෙම සාපේක්ෂව මිල ගණන් වලින් මේ විදිහට brand new graphic card ගොඩක්ම ගාණ වැඩි. ඉතින් use graphic card පැත්තට ගියාට පස්සේ සාමාන්‍යයෙන් හොඳ option එකක් තමයි මෙන්න මේ ASUS DUAL series එකේ 1063GB එක. ඉතින් අස්නිතුමෙන් අහලා තිබ්බේ එයාට දැන් මේ දැන් ඇහිලා තියෙන games ටික සහ පස්සේ එන games ටික ගහන්න පුළුවන් ලයිට් බිලට සෙට් වෙන බජට් ග්‍රැෆික් කාඩ් එක තමයි ඉල්ලලා තිබ්බේ යාගේ මූලික වැඩ කටයුතු වලට. ඉතින් ඔය දේවල් එක්ක එයාටම දෝලා දෙන්න කැමති මෙන්න මේ ASUS එකේ මේ white model එකේ 1060 graphic card එක. මම මෙතනදී මේක තෝරගන්න ප්‍රධාන හේතුව මේ ASUS brand එකේ මේ white model එක. දැන් අපි ගත්තොත් එහෙම MSI gigabyte වගේ brand වලින් 1063GB එක ගොඩක් වෙලාවට display out තුනයි ඕගොල්ලන්ට දකින්න හම්බෙන්නේ. DVI port එකයි HDMI port එකයි display port එකයි. දැන් අපි ගත්තොත් එහෙම මේ ASUS model එකේ මෙහෙම ඇවිල්ලා 3GB model එක ගත්තොත් එහෙම සාපේක්ෂව 6GB graphic card එකේ දුන්න output එක ඒ විදිහට මේ graphic card එකේ උගලට බලා ගන්න පුළුවන්. display port දෙකයි HDMI port දෙකයි සහ DVI port එකයි ওই විදිහටම දීලා තියෙනවා. ඉතින් මේක SLI connection එහෙම ඉන්නේ නැහැ. බොහොම බජට් විදිහට අපිට එන්නේ. නමුත් දැනට හැලෙ තියෙන ඕන ගේම් එක මේ graphic card එක වලට සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් ওই විදිහට මේ graphic card එක පේන්න තියෙන්නේ. තනි ස්ප්‍රින් කනෙක්ටර් එකක එක කරන්ට් එක දෙන්න තියෙන්නේ. බොහොම බජට් graphic card එකක්. ඔයාලට පේනවා ඇති. ඒක තමයි බොහොම ක්ලාසික් පෙනුමක් මේකේ තියෙන්නේ. ඉතින් මේ graphic card එක මේ විදිහ ලංකාවේ දුලට use එකක් සාමාන්‍ය use graphic card එකක් ගන්න ඕන රුපියල් 42000ක් වගේ වෙනවා. මේ graphic card එකේ use එක 42000ක් වගේ වෙනවා. තියෙන ස්ටොක් තියෙන තැන් වලින් ස්ටොක් නැති තැන් වලුත් තියෙනවා. රයිට්. ඉතින් 124000ක් ගිහින් තියෙන මේ වෙද්දි මේ දේවල් ටිකට. හරි. ඉතින් ඔය දේවල් එක්ක ඊළඟ දේ තමයි අපේ PC එකේ power supply එක. ඉතින් මේ හැම දෙයකටම කරන්ට් එක දෙන හොඳ power supply අනිවාර්යෙන්ම ඕනේ. ඉතින් මෙතනදී මම use එකක් තව දුරටකට යන්න තු brand new power supply එකට තමයි අස්ලිතට suggest කරේ. ඉතින් එයාට මම suggest කරේ Antec Neo module full modulation 550 watt 80 plus bronze semi modular කියන මේ power supply එක. ඉතින් මේක 11500ක විතර මේකේ power supply එකක්. ඉතින් මේකට යන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් බජට් එක තවත් අඩු කරගන්න ඔයාලට යන්න පුළුවන් මේ රුපියල් 9000කට විතර තියෙන මෙන්න මේකේ power supply එකට. ඉතින් තවත් ඉතින් ඔය විදිහට ගියාම ඔයාලට බජට් එකට ගැලපෙන්න ගානට power supplies තියෙනවා. රයිට්. ඉතින් මම මේ දෙකෙන් කැමති එක අපිට තෝරගන්න පුළුවන්. ඉතින් මම නම් මෙතන තෝරගන්නේ 550 watt 80 plus කියන මේ power supply එක. මෙන්න මේ 9000ට තියෙන එක. මොකද තවත් බජට් එක අපි අඩු කරගන්න ඕනි. හින්දා ඉතින් මේ power supply එක රුපියල් 9000ක් විතර වෙනවා. රයිට්. ඉතින් 133000ක් ගිහින් තියෙනවා මේ වෙද්දි අපේ කිට් එකට. ඉතින් තවත් අපිට ඕනලා තියෙනවා කේසින් එකක් storage device කියන දේවල් ටික. ඉතින් storage device කියන කතාව කරත් එහෙම අස්නිතට ඕනේ වෙලා තියෙනවා කොහොම මම ඔයාලා කලින් සඳහන් කරා වගේ යාට ඕනේ කිව්වා අනිවාර්යයෙන්ම SSD drive එක. මොකද යාගේ PC එක ඉතින් ඕගොල්ලෝ දන්නවා SSD එකක් දැම්මම අනිවාර්යයෙන් PC එක ස්පීඩ් ඔන් වෙනවා කියලා. ඉතින් මෙයාට ඕනේ කිව්වා 560 නැත්නම් 240 වගේ ස්ටෝරේජ් එකකින් තියෙන SSD එකක් යාගේ PC එකට. ඉතින් ඔය දේවල් එක්ක යාට යන්න පුළුවන් ගණන් අඩුම SSD එක තමයි adlink කියන බ්‍රෑන්ඩ් එකෙන් ආව මෙන්න මේ 256GB SSD එක රුපියල් 9000කට ගන්න පුළුවන්. රයිට්. ඉතින් ඔය දේවල් එක්ක එයාට ඉතින් මේකේ SSD එක තමයි මම නිර්දේශ කරන්නේ යාගේ බිල්ඩ් එකට. රයිට්. ඉතින් ඔය දේවල් එක්ක එයාට අනිත් දේවල් මෙයාට අනිවාර්යයෙන් 2TB hard drive එකක් යට මේ විදිහට ගේම්ස් ඒ වගේ මූවීස් ඔය දේවල් එක වගේ PC එකේ දාගන්න සහ ඉතින් මේක යාගේ තනි IT විතරක් මේක විතර අනිත් අයත් යූස් කරන හින්දා අර 2TB hard එකක් ඕනිකෝ. ඉතින් ඔයගොල්ලෝ දන්නේ 2TB hard එක මේ විදිහට රුපියල්
12500ක් විතර වෙනවා 2TB hard එක. ඉතින් ඔය දේවල් එක 1,54,000 ගිහින් තියෙනවා අස්නිදුගේ මේන් බේසික් කිට් එකට ඔය වෙද්දී. රයිට් ඉතින් ඔය දේවල් එක්ක ඉතින් අනිවාර්යයෙන් අපිට මේකට කේසින් එකක් ඕන වෙනවා. ඉතින් කේසින් එක ගැන කතා කරද්දී එහෙම මම මෙතෙන් තෝරගන්නේ මේ RAIDMAX F01 ARGB කේසින් එක. මේක තුනට ෆෑන් කිට් එකකුත් හම්බ වෙනවා. මේ කේසින් එකත් එක්ක ඔය කේසින් එකත් එක්ක මේ කේසින් එක වෙනවා. දේවල් එක මේ කේසින් එක රුපියල් 11000 වගේ වෙනවා ලංකාව ඇතුළත. ඉතින් මේ කේසින් එක තියෙන විශේෂත්වය මේක හොඳ ඉඩ කඩ තියෙන හොඳ එයාර් ෆ්ලෝ එකක් ගන්න පුළුවන්. හොඳ කේසින් එකක්. ඒක තමයි ඔයගලන්ට දැන් ඔයගොල්ලෝ ග්‍රැෆික් කාඩ් එකක් එහෙම vertical mount කරනවා නම් ඒ වාසියත් ඔයගලන්ට මේ කේසින් එකේදී බලා ගන්න පුළුවන්. මේකේදී vertical mount කරන්න පුළුවන්. ඔයගලන්ට ඕන ග්‍රැෆික් කාඩ් එක. රයිට් ඉතින් ඔය දේවල් එක්ක මේ කේසින් එක රුපියල් 11500 විතර වෙනවා. ඉතින් ඔය දේවල් ටික තමයි ඉතින් අස්නිදුට ඕනේ කියලා තිබ්බේ. රයිට් ඉතින් මේ වීඩියෝ අස්නිදු බලන්න ඇති. ඉතින් අස්නිදු ඔන්න ඔයාගේ PC එකේ ආට ඕනේ රික්වයර්මන්ට් වලට අදාළ විදිහට ඔන්න ඉතින් මම ඔයාලට කොටින් එක හදලා දුන්නා. ඉතින් මම මෙතනදී කූලර් එකක් ඇඩ් කරේ නැහැ. ඒකට ප්‍රධාන හේතුව තමයි ඔයගොල්ලෝ දන්නවා ඇති IT Tension CPU එකට සාමාන්‍ය ස්ටොක් කූලර් එක හොඳටම ඇති. IT Tension FA එකට ඉතින් ඔයාලා i5 CPU එකට වගේ යනවනම් ඔයාලට ටිකක් හොඳ කූලර් එකකට ගියට ප්‍රශ්නයක් නැහැ. නමුත් ඉතින් i3 CPU එකට මේ එන ස්ටොක් කූලර් එක හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඔය දේවල් එක thermal paste එක වගේ ඇඩ් කරනවා නම් රුපියල් 350ක විතර යනවා ඉතින් ඕගොල්ලන්ට. ඉතින් අපි බලමු මේවා කරලා. ඉතින් ඔය දේවල් එක යනවා. ඉතින් මෙතනදී අපි ෆෑන් ඇඩ් කරන්නේ නැහැ. මොකද ඕගොල්ලන්ට ඒ RGB ෆෑන් ඔක්කොම ටික එනවා මේ කේසින් එකත් එක්කම. රයිට් ඉතින් ඔය දේවල් එක්ක මේ දේවල් දාලා ඉතින් ඔයාට ඔන්න 1.60 ගානට මේ දේවල් වලට ගියා. ඊට පස්සේ ඉතින් අස්නිදු ඇඩ් කරගන්නකෝ. එයාට මොනිටර් එකක් ඕනේ කිව්වා. ඉතින් එයාට යූස් මොනිටර් එකට යන්න පුළුවන්. සහ ඉතින් අනිත් දේවල් එක තමයි කීබෝඩ් මවුස් ඒවත් ඇඩ් කරගන්නවා. ඉතින් ඒ දේවල් එක්ක එතකොට ගානට ඔයාගේ බැලන්ස් එක මැච් වෙනවා. ඉතින් ඔයාගේ 1.80ට ඉතින් මම හිතනවා මේ වීඩියෝ වලට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න මතක් කරන්න යාළුවන්ට. ඉතින් තාමත් මගේ YouTube channel subscribe කරන්න සබස්ක්‍රයිබ් කරන්න. එහෙනම් හම්බෙමු තවත් වීඩියෝ එකකින් ඔයගලන්ට සුබ දවසක්.